Hello, welcome. This is Techno Tuty. Join with us to win your life. අතට වැඩිපුර සල්ලි ටිකක් ලැබුණොත් කොහොමද? කැමති නේද? ඒකත් කිසිම මහන්සියක් නැතුව. ඔව්, එහෙම පුළුවන්. ඔයාලා දන්නේ නැති වුණාට ඔයාලගේ යාළුවෝ වගේම සමහර නෑදෑයොත් අන්තර්ජාලය ඔස්සේ මුදල් උපයන විවිධ ක්‍රම දැනටත් පාවිච්චි කරනවා ඇති. ඇයි ඔයාලට බැරි? තව කෙනෙක්ගේ හොඳ නරක අහලා අමාරු වැටෙන්නේ නැතුව එන්න අපිත් එක්ක ඉගෙන ගන්න. අපි මුලින් ඉඳලා හැමදේම ඔයාලට කියලා දෙන්නම්. හරි. ඉතින් ආයිබෝවන් සුබ දවසක් ඔයාලට. වෙනද වගේම අදත් ඔයාලා එකතු වෙන්නේ Techno Tuty YouTube channel එකත් එක්ක. ඉතින් අදත් අරගෙන ඉන්නේ ඔයාලට ලේසියෙන්ම ඩොලර්ස් හොයන්න පුළුවන් හොඳ ක්‍රමයක්. මේකත් Deriv එක ඇතුලේ හොඳට ගෙවන මෙතඩ් එකට හදපු හොඳ ඔටෝ ට්‍රේඩින් රොබට් කෙනෙක්. රයිට්. ඉතින් මේ ගැන කතා කරන්න කලින් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. මොකද ඔයාලට වැදගත් වටින videos නිරන්තරයෙන් අරන් එන්න අපි සූදානම්ෙන් ඉන්නවා. ඒ වගේම bell icon එක අනිවාර්යෙන් all කරලා තියාගන්න. ඔයාලට notification එක ගෙන්න ගන්න. ඒ වගේම description එකට ගිහිල්ලා description එකේ තියෙන සම්පූර්ණ විස්තරේ ඔයාලා ඒක read කරන්න. read කරලා ඔයාලට අවශ්‍ය දේ එතනින් ගන්න. මොන හරි දෙයක් දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් WhatsApp හරහා මාව සම්බන්ධ කරගන්න. ඉතින් ගොඩක් අය කියනවා මේ රොබට්ලා හරහා මුදල් සොයන්න බෑ. මේව වැඩ කරන්නේ ඩිමෝ වලට විතරයි, රියල් වලට වැඩ කරන්නේ නැහැ. ඉතින් මම දන්නේ එහෙම කියන්නේ කියලා. හැබැයි ඒකට එහෙම කියන හේතුත් තියෙනවා. ඉතින් ඒක මම මෙතන ප්‍රසිද්ධ කරන්නේ නැහැ. දන්න අය දන්නවා ඇති. නමුත් රොබට්ලාගෙන් හොයන අය ඉන්නවා. මමත් සොයනවා. සොයන වීඩියෝස් මම ඔයාලට දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒව බලන්න. හරියට වැඩ කරනවා නම් හොඳ රොබට් කෙනෙක් නම් ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ දේ කරගන්න. ඉතින් හොඳ රොබට් කෙනෙක්ගේ ගති ලක්ෂණ ගත්තම එයා අනිවාර්යයෙන්ම හොඳ රිටර්න් රේට් එකක් තියෙන කෙනෙක් වෙන්න ඕනේ. විනිං ඇකියුරේට් හොඳ වෙන්න ඕනේ දෙක. ඊට පස්සේ පොඩි මාටින්ගේල් එකකින් වැඩ කරන කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් රිටර්න් රේට් වැඩි කියන්නේ මාටින්ගේල් එක අඩු වුණාට ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ වගේ හොඳ ලක්ෂණ තියෙන රොබට් කෙනෙක්ගෙන් ඔයාලට පුළුවන් හොඳ වැඩක් ගන්න. හරි. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද රොබට් වැඩ කරන විදිය බලන්න. මේක ඩොලර් 100ක ස්ටේක් එකක් කරන් ඩොලර් 500ක් සොයන වීඩියෝ එකක් තියෙන්නේ. ඉතින් ඩොලර් 500ක් එක සැරේ සොයනවා කියන්නේ ඩොලර් අඩුම 3-4000කවත් account එකක් විය යුතුයි. ඒ වුණත් අපි එක සැරේ සොයන්නේ නැහැ. ඒකත් අපි දෙපාරකට තුන් පාරකට තමයි සොයන්නේ. මම කියලා දෙන්නේ එහෙම. ඉතින් රොබට් රන් වෙන අතරේ අපි ඊටු විස්තර කතා කරමු. හරි. අපි binary bot interface එකේ ඉන්නේ. ඉතින් 100 market rise fall stake එක 100යි, stop loss 400යි, profit 500යි. ටික් 5යි. ඔන්න රොබට්. හරි. එයා වැඩ අපි බලමු කොහොමද මෙයාගේ profit එක අපිට දෙන්නේ කියලා. ඉතින් ඒ වගේම දැන් මෙතන අපි ඩොලර් 500ක් සොයන්නේ ලොකු කැපිටල් එකක් තියෙන account එකකනේ. ඒ කියන්නේ ඩොලර් 4000ක් තියෙන account එකක අපිට එක සැරේ ඩොලර් 500ක් හොයනවා නම් මෙහෙම යතයි. එහෙම නැත්නම් ඊටත් වැඩිය ලොකු කැපිටල් එකක් තියෙන account එකක දෙතුන් පාරකට හොයනවා නම් අපිට ඩොලර් 500ක් යතයි. ඉතින් මේ රොබට් ඇත්තටම මේ ඩොලර් 500ක් 1000ක් නෙමෙයි. අපිට මේක ඩොලර් 10ක් ඩොලර් 20ක් තියෙන account එකක වුණත් රන් කරන්න පුළුවන්. ඩොලර් 10ක් තියෙන account එකක අපිට ඩොලර් එකකින් stake එක ගන්න පුළුවන්. ඩොලර් 735න් stake එක ගන්න පුළුවන්. ඩොලර් 100ක් තියෙන account එකක අපිට stake එකක් ගන්න පුළුවන්. කැමති ගානකින් ඒ වගේම කැමති ගානක් plan කරගන්න පුළුවන් profit එක. ඉතින් ඒක මේක account එක ලොකුද පොඩිද කියන එක මෙතන රොබට් අදාළ වෙන්නේ නැහැ. එයාට දෙන ඩිරෙක්ෂන් එකට එයා වැඩ කරනවා. අපිට අදාළ නම්බර්ස් විතරයි දෙන්න තියෙන්නේ. ඉතින් රොබට්ගේ ස්ට්‍රැටජික් එක ඒ දේවල් අපි ඔයාලට පස්සේ කතා කරන්නම්. ඒ කියන්නේ කවුරු හරි මේ රොබට් අරගෙන වැඩ කරනවා නම් එයාලත් එක්ක ඒ දේවල් කතා කරන්න. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් අපි group එකට join වෙන්න. free robot group එකක් තියෙනවා. ඒ group එකට join වෙන්න පුළුවන්. ඉතින් ඒ විස්තර දැනගන්න ඔයාලට පුළුවන් පහළ description එකේ තියෙන WhatsApp number එක පාවිච්චි කරලා මට message එකක් දාන්න. ඊට පස්සේ මම එයාලට කියන්නම් කොහොමද group එකට join වෙන්නේ. කොහොමද monthly plan එකකට profit එකක් ගන්න කියන එක. right. robot trade දෙකක් ගත්තා. ඩොලර් 100න් තමයි stake එක ගන්න. ඉතින් පළවෙනි එක loss වෙනකොට දෙවෙනි එක
එයා ඩොලර් 236කින් තමයි ගන්නෙ. ඉතින් 225යි 7.4ක ප්‍රොෆිට් එකක් යා ඒ එන්ට්‍රි එකේ අරන් තියෙනවා. ඉතින් සම්පූර්ණ ප්‍රොෆිට් එක ඩොලර් 125යි 7.4ක් විදිහට තමයි අපිට පෙන්වන්නේ. බලමු ඊළඟට මොකද්ද වෙන්නේ කියන එක. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න ඕන මේ රොබර්ට්ව මාටින් ගේල් එක පොඩ්ඩක් වැඩිපුර තියලා තියෙනවා. මොකද මෙයාගේ විනින් ඇකියුරේට් ගොඩක් වැඩි. මොකද හොඳට ටෙස්ට් කරපු රොබර්ට් කෙනෙක් මේක ලොස් වෙන්නේ නැහැ කියන තැන ඉන්න නිසා මාටින් ගේල් වැඩිපුර තියලා තියෙනවා. හේතුව ඉක්මනට මෙයාගේ ප්‍රොෆිට් එක අරගෙන ඉවර කරන්න. ඉක්මනට අපේ ප්ලෑන් එකට ගිහිල්ලා ඉවර කරගන්න. නැත්තම් මෙතන 95ක් ගෙවන රයිස් ෆෝල් මෙතඩ් එකට තමයි මේ රොබට් හදලා තියෙන්නේ. ඉතින් ඒ වගේ මෙතඩ් එකකට ඇත්තටම 0.5ක එකක වගේ රිටර්න් රේට් එකක් තිබුණා නම් ඇති. නමුත් මේකේ රිටර්න් රේට් එක මේ සමා වෙන්න මාටින් ගේල් එකක් තිබුණා නම් ඇති. ඉතින් මාටින් ගේල් එක ටිකක් වැඩි පැත්තට තියලා තියෙන්නේ මෙයාගෙන් ඉක්මනට මේ වැඩේ ඉවර කරගන්න ඕන නිසා. right. number of runs 5යි win 2යි loss 2යි total profit එක 250යි 17.8. ඉතින් ඔයාලා බලන්න මේක වැඩ කරන විදිය. win 2යි loss 2යි. දෙකක් loss වෙලා දෙකක් win කරනකොට මෙයාගේ profit එක ඩොලර් 250ක් මෙයා පෙන්නනවා. සමා වෙන්න right. පස්වෙනි රන් එක තමයි complete උනේ. ඒක win. total profit එක ඩොලර් 345යි. හරි. අපි බලමු. ඉතින් නැවතත් මම කියන්නේ කවුරු හරි කියනවා නම් රොබර්ට්ලා රියල් එකේ වැඩ කරන්නේ නැහැ කියලා ඒ චැලෙන්ජ් එක මම බාර ගන්නවා. බාරගෙන තියෙනවා මීට කලින්. ඉතින් අමුතුවෙන් බාර ගන්න දෙයක් නැහැ. ඔයාලට පුළුවන් මගේ ප්ලේලිස්ට් එකේ තියෙන වීඩියෝස් බලන්න. රියල් account වල ඩොලර් 100ක account එකක ඩොලර්ස් හොයන එකක් ඇති. ඒ වගේම ඩොලර් 1000ක account එකක රුපියල් 29000ක් හොයන එකක් ඇති. රොබර්ට් කෙනෙක් කරා ඒ රියල් account වල වැඩ කරන ඒවා. ඉතින් මම හිතන්නේ තවත් ඔයාලට proof ඕන වෙයි කියලා. අවශ්‍ය නම් දෙන්න පුළුවන්, ගැටලුවක් නැහැ. මොකද වැඩ කරන අය දන්නවා මේක කොහොමද රොබර්ට්ලා වැඩ කරන්නේ කියලා. ඒ වගේම හරියට කියලා දෙන දේ ඔලුවට දාගෙන හරි විදියට ගමනක් යනවා නම් මේකේ ලේසියෙන්ම දවසට ගාණක් සොයන්න පුළුවන්. හරි. රන්ස් 7යි 4ක් වින් 3යි ලොස්. ප්‍රොෆිට් එක ඩොලර් 470යි 748යි. බලමු. අපිට 8 වෙනි රන් එක වින් කරා නම් අපේ ඇචීව්මන්ට් එකට අපි යනවා. ඉතින් බලමු 8 වෙනි රන් එක වින් කරනවද නැද්ද කියලා. ඉතින් මෙයා සිග්නල් එක ගන්න ටික වෙලාවක් යනවා. ගැටලුවක් නැහැ. බලමු අපි. ඉතින් ඔයාලා බලන්න ඩොලර් 500ක් කියන එක අමතක කරන්නකෝ. අපි රියල් account එකක ඩොලර් 100ක් වගේ තියෙන account එකක දවසට ඩොලර් 10ක් 15ක් සෙව්වත් රුපියල් 4500ක් විතර දවසට ජොබ් එකක් කරන කෙනෙකුටත් අමතර ආදායමක් විදිහට හොඳටම ඇති. ජොබ් එකක් නොකරන කෙනෙකුට වුණත් රුපියල් 4000ක 4500ක් කියන දවසක ආදායම ගොඩක් හොඳයි. ඉතින් ගොඩක් අය ඉන්නවා Deriv account එකක් තියාගෙන වැඩ කරන අය. තව අය ඉන්නවා Deriv account 3-4ක capital වෙන වෙනම දාලා ටික ටික ගණන් ගන්න කරන අය. ඉතින් ඒවා එක එක tricks. ඒවා පාවිච්චි කරලා වැඩ කරන්න පුළුවන්. මොකද මේකේ verification එකක් ඉල්ලන්නේ නැහැ. ඔයාලට මම link එක දාලා තියෙයි log මේ ඔයාලට account එකක් හදා ගන්න පුළුවන්. description එකේ ඇති account එක හදන වීඩියෝ එක, ඒ වගේම real account එකේ රුපියල් 29000ක් profit කරන වීඩියෝ එකේ link එකත් description එකේ තියෙනවා. right. profit එක ඩොලර් 565යි 775යි. රන් 8යි win 5යි loss 3යි 565යි 775යි. එයා වැඩ කරලා ඉවරයි. ඉතින් බලන්න චූටි වෙලාවක් ගියේ. විනාඩි 6ක 7ක වගේ කාලයක් තමයි ගියේ. ඉතින් ඩොලර් 565යි 775ක් කියන්නේ සාමාන්‍යයෙන් රුපියල් වලින් ගත්තොත් අපි 320 ගානේ ඩොලර් එක තිව්වොත් 320 ගානේ ඩොලර් එක තිව්වොත් 1.80කට ආසන්න වගේ මුදලක් අපි බලමු. 320 වැඩි කිරීම 565යි 775.
හරි 1.81 1,81,40,040ක මුදලක් තමයි මෙයා මේ සොයලා තියෙන්නේ. ඉතින් විනාඩි 7යි ගියේ. ඉතින් මේක තමයි කතාව. ඔයාලට පේනවා ඇති මම හිස්ටරි ක්ලියර් කරගන්නම්. මෙයා කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේ තමයි අලුත් රොබට්. මෙයාව අපි ගෲප් එකට දෙනවා අද රැට හෝ අද හවස් වෙද්දී ගෲප් එකට දෙනවා. ආයෙත් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි එහෙනම් තවත් ඉස්සරහට අලුත් වීඩියෝස් වලින් හම්බෙමු. අලුත් ස්ට්‍රැටජික් වලින් හම්බෙමු. මොන හරි දැනගන්න තියෙනවා මට WhatsApp කරන්න, මැසේජ් කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්, ජයග්‍රාහී දවසක්.